උදම්මිට ආචාර්ය කුලසිංහ මහාවිද්‍යාලය 60 වන සංවත්සරය නිමිති කරගනිමින් සංවිධානය කරන හර්ට්ස් 2025 විද්‍යා තාක්ෂණික හා අධ්‍යාපනික ප්‍රදර්ශනය නොවැම්බර් 30 31 දිනවල පෙරවරු 8 සිට පස්වරු 3 දක්වා විද්‍යාලීය පරිශ්‍රයේදී රාගම වෛද්‍ය පීඨය, ශ්‍රී ලංකා ගුවන් හමුදාව, කෘෂිකර්ම දෙපාර්තමේන්තුව, ඒ වගේම ජාතික ඉංජිනේරු පර්යේෂණ හා තාක්ෂණික ආයතනය සම්බන්ධ කරගනිමින් ඊට අදාළව වෘත්තීය හා ප්‍රායෝගික වැඩසටහන් ඊට අදාළව නව උපකරණ පිළිබඳව ඔබට දැක බලා ගන්නටත් හැකියාව තියෙනවා. ඒ වගේම පේෂ කර්මාන්ත ආයතනය, ශ්‍රී ලංකා ආයුර්වේද වෛද්‍ය දෙපාර්තමේන්තුව සහ කාර්මික වෘත්තීය පුහුණු ආයතනය මගින් විවිධ කුටි නිර්මාණය කරලා ප්‍රදර්ශනයට සූදානම් කරලා තියෙනවා. ඒ වගේම ආචාර්ය කුලසිංහ අනුස්මරණ කෞතුකාගාරයක් එදිනට එළි දක්වනවා. ඔබටත් ඔක්තෝබර් 30 31 දෙදින තුළ ආචාර්ය කුලසිංහ මහාවිද්‍යාල පරිශ්‍රයේදී පැවැත්වෙන විද්‍යා තාක්ෂණික හා අධ්‍යාපනික ප්‍රදර්ශනය නැරඹීමට ගෞරවයෙන් යුතුව ආරාධනා කර සිටිනවා. Nós é todo um fim de semana.